සමිතා එරන්දති මුදුන්කොටුව නම කිව් සැනින් ඇය බොහෝ දෙනකොට මතකයි. ඒ හඬට බොහෝ දෙනෙක් කාදරේ. මේ දවස්වල බොහෝ දෙනෙක් කතා කරන්නේ සමිතා ගැනයි. ඇය ගැන විතරක් නෙමෙයි ඇගේ ආදරණීය දියණිය කවින්දයා ගැන. ගණසරව චිත්‍රපටයට අම්මා ගී ගයද්දී දියණිය රංගන නිසා මේ ඒ ගැන සමිතා කියන කතාවයි. ඔබේ අලුත්ම චිත්‍රපට පසුගිම් ගී ගායනය වන ගණසර්ප චිත්‍රපටයේ ගැයූ පසුගිම් ගීතය ගැන මොකද හිතන්නේ? ලොකු සතුටක් තියෙනවා. මගේ දුව රංගපාන විට මම ඇයට පසුගිම් ගී ගයනවා. ඒක මට ලොකු අවස්ථාවක් වගේම සිනමාවේ සුවිශේෂී අවස්ථාවක්. දුව රංගපාන විට මව පසුගිම් ගී ගයූ අවස්ථාව ලෝකයේ සිනමාවේ හෝ සිදුවී නැති බවයි මට නම් හිතෙන්නේ. චිත්‍රපටයේ දුවගේ රංගපෑම ගැන අම්මට මොකද හිතෙන්නේ? රූගත ක්‍රීම් කරද්දී මමත් දර්ශන තලයට ගියා. එතනදී දුව රංගපානවා දැක්ක චිත්‍රපටයේ ඇගේ රංගපෑම දැක්කේ පසුගියදා පැවති මාධ්‍ය දැක්මේදී. ඒ වෙලාවේ දැනුණු සතුට වචනවලට විස්තර කරන්න බැහැ. කාවින්දයාට මේ චිත්‍රපටයේ රංගපාන්න ආරාධනා ලැබුණාම ඔබ මුලින්ම මොන වගේ ප්‍රතිචාරයක්ද දැක්කුවේ? සාමාන්‍යයෙන් දුවයි පුතයි දෙන්නම ඕනම දෙයක් කරන්නේ මගෙන් අහලා. නුගට මේට කලින් ටෙලි නාට්‍යවල චිත්‍රපටවල රංගපාන්න ආරාධනා ලැබිලා තියෙනවා. ඒත් මම වගේම දුවත් ඒවට කැමති වුණේ නැහැ. ගණසර්ප චිත්‍රපටයේ ප්‍රධාන චරිතයකට දුව තෝරාගෙන තියෙන බව මට ජයන්ත අයියා කෝල් කරලා කිව්වේ. ඒ වෙලාවේ මට ඇති වුණේ පුදුමයක්. ඔය ඇත්තටමද කතා කරන්නේ ජයරත්න අයියේ කියලා මම ඒ වෙලාවේ ඇහුවා. ජයරත්න චන්දසිරි වගේ ප්‍රවීණ චිත්‍රපට අධ්‍යක්ෂකවරේ එයාගේ නිර්මාණයකට මගේ දුව තෝරගෙන තියෙනවා කියලා දැනගත්තම සතුටක් වගේම පුදුමයකුත් ඇති වෙනවානේ. මම දෙපාරක් හිතන්නේ නැතුව කැමැත්ත දුන්නා. මුලදී නම් දුව දර්ශන තලයට ගියේ බයින් වගේ. ඒත් ජයන්ත අයියා නළු නිලියන් මෙහෙවන විදිය අනුව ආධුනිකුට වුණත් පහසුවෙන් තම දස්කම් මතු කරගන්න පුළුවන්. ඒ වගේම චිත්‍රපටයේ නිෂ්පාදක අර්ජුන කමලනාත්තා අමීෂාවත් මතක් කළ යුතුමයි. කලාශ්‍රේත්‍රයේ හිටියත් ඒ දෙදෙනා සමීප වැසුරු කරන්න ලැබුණේ මේ චිත්‍රපටය නිසායි. ඒ දෙන්නත් හරිම හොඳ මිත්‍රශීලී අය. කවින්දයා දිගටම රඟපාන්නද කල්පනාව. ඒක එයාගේ තීරණයක්. හැබැයි මම කැමති ඇය හොඳ නිර්මාණවලට විතරක් දායක වෙනවා නම්. නීලිකමට එකතු වන්න ඔන්න අම්මාගෙන් නම් අවසර ලැබුණා. කවින්දයා ඒ සඳහා තාත්තගෙනු අතුල අධිකාරිගෙන් අවසර ගත්තද? කවින්දයා එක්ක වෙනම කතා බහක් කරද්දී ඔය ප්‍රශ්නය අහන්න. ශේස්ත්‍රයට ආ මුල් කාලේ සමිතත් රඟපෑවා නේද? ඔව් මම තෙලි නාට්‍ය හතරක රඟපෑවා. ඒත් විවාහ වෙලා දරුවා ඉපදුනාම කාර්ය බහුල වැඩි වුණා. අනික රඟපාන එක ගී ගැයීම තරම් පහසු නෑ. ඒ නිසා මම රඟපාන්න ගියේ නැහැ. ඉදිරියේදී නැවත ආරාධනා ලැබුණත් බාර ගන්න අදහසකුත් නෑ. ඔබ දරු දෙදෙනා හදාගත්තේ හුදකලා ගැහණියක් විදියට. අද ගැන මොකද හිතන්නේ? දරු දෙදෙනා සමග තනි වුණදා මට හිතුණා මම ඊළඟට මොකද කරන්න කියලා. ඒත් මම වැටුනේ නැහැ. මගේ ශක්තිය මම තනිව ගොඩ නැගුණා. දරු දෙන්නා වගේම මගේ අම්මයි තාත්තයි බලාගත්තෙත් මම. අද මට මගේ දරුවෝ දිහා බලලා ගොඩක් සතුටු වෙන්න පුළුවන්. මේ සේරම මම තනිව කරගත්ත දේවල් නේද කියලා හිතනකොට දැන සතුට වචනවලට විස්තර කරන්න බෑ. දිනපතා අලුත් පුවත් දැනගැනීමට පාත බටන් එක ක්ලික් කර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අපි අලුත් වීඩියෝ දාපු ගමන් ඕගලන්ට දැනගන්නත් පුළුවන්.